සුරංගන රංග හලුවෝ බලන්න වේගෙන් නටාගෙන යන හැටි පේනවා. එතන යොදාගත්ත ශබ්දද්වන ටික සුරංගන රංග හලුවෝ. ආයුබෝවන් හැමදෙනාටම අපි අද බලමු ගුත්තිල කාව්‍යයේ උදේනිපුර සැනකෙළි වෙනුම පිළිබඳව. දැන් අපි මීට පෙර පාඩමකදී කතා කළා ගුත්තිල කාව්‍ය ඛණ්ඩ කාව්‍යයක්. ඒතකොට ඛණ්ඩ කාව්‍යයකත් අනිවාර්යයෙන්ම සැනකෙළි වෙනුමක් තියෙන්න ඕනේ කියලා. ගුත්තිල කාව්‍යයේ අපිට හමුවන සැනකෙළි වෙනුම තමයි උදේනිපුර සැනකෙළි වෙනුම. දැන් අපිට ගුත්තිල කාව්‍යයේ සියලු සිද්ධිදාමය ගොනු වෙන්නේ බර්ණස් නුවර උදේනිපුරවරය පදනම් කරගෙන. එතකොට බර්ණස් නුවර හිටිය වෙලෙන්දු යනවා උදේනිපුරවරයේ වෙළඳාමට. අන්නේ වෙලෙන්දන් උදේනිපුරයේ වෙළඳාමට ගියාම ඔවුන්ට දක්නට ලැබෙනවා උදේනි නගරයේ මහත් සැනකෙළියක්. වෙලෙන්දන්ගේ නෙත ගැටෙන මේ සැනකෙළිය තමයි ගුත්තිල කවියා ගුත්තිල කාව්‍යයේදී උදේනිපුරයේ සැනකෙළි වෙනුම ලෙස ඉදිරිපත් කරන්නේ. බර්ණස් නුවර වර්ණනාවේදී ගුත්තිල කවියා බර්ණස් නුවර වෙලෙන්දෝ උදේනිපුරයට ගිය බව කලින්ම කියනවා. බර්ණස් නුවර සිට උදේනී නම් නුවරට පුරා බඩු ගැල් පිට රැගෙන ගියේ වෙලෙන්දු වෙලෙදාමට. එතකොට බර්ණස් නුවරේ හිටියේ වෙලෙන්දු ගැල්වල බඩු පුරවගෙන වෙලදාම් පිණිස උදේනිපුරයට ගියා කියලා බර්ණස් නුවර වර්ණනයේදී මතක් කරලා දෙනවා. බර්ණස් නුවර වෙලෙන්දෝ උදේනිපුරයට ගියාට පස්සේ ඔවුන්ට දක්නට ලැබෙනවා උදේනිපුරයේ මිනිසුන් මහත් වූ සැනකෙළියකට සූදානම් වෙනවා. ඔවුන්ගේ නෙත ගැටෙනවා. එතෙන් සිට තමයි උදේනිපුරයේ සැනකෙළිය ගුත්තිල කවිය වර්ණනාවට ලක් කරන්නේ. සැනකෙළියට මිනිසුන් සූදානම් වූ ආකාරය කියන්නේ කොහොමද? සදවා සුදු වැලි පිවිතුරු බඳවාරන් දද පියකරු සිටුවා දොර රඹතුරු තබවා පුන් කුඹු විසිතුරු. බලන්න සැනකෙළියට සූදානම් වෙච්ච ආකාරය කිව්වේ ඇති. සදවා සුදු වැලි පිවිතුරු සෑම මාර්ගයකම පිවිතුරු පිරිසිදු සුදු වැලි අතුරලා. ඊළඟට බඳවාරන් දද පියකරු සෑම වීතියකම කොඩි බැඳලා කොඩි සිටුවලා. ඊළඟට සිටුවා දොර රඹතුරු දොරක් පාසා නිවසකට ඇතුළු වෙන තැනක් පාසා කෙසෙල් ගස් තොරන් බැඳලා තබවා පුන් කුඹු විසිතුරු පූර්ණ ගට නැනම් මල් වලින් කොළ වලින් පිරුණු කලගෙඩි ගෙවල් වලට නිවස් වලට ඇතුළු වෙන ස්ථානවල දොරටු ළඟ තබලා. එතකොට මේ උත්සවයකට අවශ්‍ය නගරයේ විචිත්‍රවත් බව මේ කවියෙන් ඉතා හොඳට කියනවා. මේ කවිය රිද්මය ගත්තාම මේ කවිය බලන්න මුල් එලිවැට. මේ කවියේ මුල් එලිවැටේ තියෙනවා සදවා බඳවා සිටුවා තබවා කියලා. දැන් බලන්න මේකේ මුල් එලිවැටේ ලඝු අකුරු දෙකයි ගුරු අකුරයි. මෙතනත් ලඝු අකුරු දෙකයි ගුරු අකුරයි. මෙතනත් ලඝු අකුරු දෙකයි ගුරු අකුරයි. හතරවෙනි පේළියෙත් ලඝු අකුරු දෙකයි ගුරු අකුරයි. එතකොට මේ ලඝු අකුරු දෙකකුත් ගුරු අකුරුකුත් යොදාගත්තා මුල් එලිවැටේදී. මේ මුල් එලිවැටේ යොදාගත්ත ලඝු අකුරු දෙකයි ගුරු අකුරයි නිසා ඉන් ඇතිවෙන ශබ්දද්වනිය තුලින් ලහියේ මිනිසුන් උත්සවයට සූදානම් වෙන ආකාරය පේනවා. කඩිනමින් උත්සවයට සූදානම් වෙන ආකාරය පේනවා. සදවා බඳවා සිටුවා තබවා ලඝු අකුරු දෙකයි ගුරු අකුරයි. එතකොට මිනිසුන්ගේ කඩිනම් බව ලහියේ උත්සවයට සූදානම් වෙන ආකාරය ඉතා හොඳින් පෙන්වන්න මේ ශබ්දද්වනිය බලපෑවා. ඊළඟට බලන්න සදවා සුදු වැලි පිවිතුරු. සදවා කියනකොට සුදු වැලි මාවත්වල ඉසින ආකාරය මාවත්වල අතුරන ආකාරය පේනවා. බඳවාරන් දද පියකරු. ඒ වගේම දද නැත්නම් කොඩි රිටිවල හිටවලා මාර්ගයේ දෙපස ස්ථාපිත කරන ආකාරය පේනවා. ඊළඟට සිටුවා දොර රඹතුරු. සිටුවා කියනකොට කෙසෙල් ගස් තොරන් බඳින ආකාරය කෙසෙල් ගස් ගෙනල්ලා දොරටු ගාව සිටුවන ආකාරය පේනවා. එතකොට මේ දොර කියන පුනරුක්තිය යොදාගත්තා. දොර කියන වචනේ නැවත යොදාගත්තා. මේ පුනරුක්තිය තුළ තියෙනවා ශබ්දද්වනිය. මේ ශබ්දද්වනිය තුළින් දොරක් පාසා
නිවසකට ඇතුළු වෙන තැනක් පාසා මේ කෙසෙල් තොරන් බැඳ තබන ආකාරය පිළිබඳව නිරූපණය කරන්න සමත් වුණා. තබවා පුන් කුඹ විසිතුරු. තබවා කියනකොට පූර්ණ ගැට පුන් කලස් තබාගෙන යන හැටි. දොරටු ගාව තියාගෙන යන හැටි නිරූපණය කරන්න සමත් වුණා. එතකොට උත්සවයකට අවශ්‍ය මූලික සැලසුම මනාව නිරූපණය කරනවා. ඒ වගේම රසිකයාගේ නැත්නම් සහෘදයාගේ මනසේ ඒ චිත්ත රූපේ මවන්න ගුත්තිල කවිය සමත් වෙනවා. මෙතන සිට මොකද වෙන්නේ? උත්සවයට සූදානම් වෙච්ච මිනිසුන් මේ උත්සවයේ ප්‍රීතිවන, සතුටු වෙන, කෙලිසෙල්ලම් කරන, නටන ගයන අයුරු පිළිබඳව එතනින් එහාට ගුත්තිල කවියා ලස්සන්ට චිත්ත රූප මවමින් වර්ණනා කරනවා. දැන් එතකොට උදේනිපුර සැනකෙලි වෙනුමේදී පෙන්නවා උත්සවයට මිනිස්සු ලහිලහි සූදානම් වෙච්ච ආකාරය. ඊළඟට මොකද කරන්නේ? මේ උත්සවයේ මිනිසුන් ප්‍රීතිමත් වෙන ආකාරය පෙන්වනවා. එතකොට ඛණ්ඩ කාව්‍යයක මහා කාව්‍යයක වගේම මදුපානෝත්සව වර්ණනාව තියෙනවා. උදේනිපුර සැනකෙලි වෙනුමේදීම මේ මදුපානෝත්සව වර්ණනාවට ගුත්තිල කවිය පුංචි ඉඩක් දෙනවා. දැන් මේ උදේනිපුරවරේ ඉන්න පිරිමි මත්පැන් බීලා ප්‍රීතිමත් වෙන සතුට වෙන අවස්ථාවක් ඊළඟට කවිය නිරූපණය කරනවා. රැගත් සුරා පිරු විතින් සුරත් තඹරු පෙතිසේ නෙතින් පුවත් නොදැන බමන මතින් නටත් අයෙක් සුරා මතින්. දැන් බලන්න සුරා මතින් අයෙක් නටති. එතකොට මේ පිරිමි මොකද කරන්නේ? සුරාපානයෙන් මත් වෙලා නටනවා. රැගත් සුරා පිරු විතින්. එතකොට මත් බඳුනට සුරාව පිරෙන්න පුරවලා. දැන් මේ විදිහට තමයි මත් බඳුන තියෙන්නේ. එතකොට මේකට පිරෙන්නම සුරාපානිය දාලා රැගත් සුරා පිරු විතින්. එතකොට විතට නැත්නම් මත් බඳුනට සුරාව පුරවලා රැග අරගෙන ඊළඟ සුරත් තඹරු පෙතිසේ නැති අතිශය රතු පාට වෙච්ච නෙළුම් මල් පෙති වගේ නෙත් ඇතිව. ඒතර මත්පැන් බිව්වම නෙත් රතු වෙනවා. එතකොට ඇස්වල තියෙන ස්නායු සියුම් ස්නායු පුපුරලා ඇස්වලට රුධිරය ගලාගෙන ඇවිදින් එතකොට ඇස් රතු වෙනවා. ඒ ගැන කිව්වේ සුරත් තඹරු පෙතිසේ අතිශය රතු පාට වෙච්ච නෙළුම් මල් පෙති වගේ නැති ඇස් ඇතිව. ඒතර නෙළුම් මල් පෙත්ත මේ වගේ. රතු පාට නෙළුම් මල් පෙත්තක් වගේ කිව්වම මත්පැන් බීලා රතු පාට වෙච්ච ඇස් පිළිබඳව කියනවා. ඊළඟට පුවත් නොදෙන බමන මතින් ප්‍රකෘති සිහිය නැති වෙලා බමන මතින් වෙරිමතින් මත් වෙලා නටත් අයෙක් සුරා මතින් සුරාපානයෙන් නටනවා. දැන් බලන්න මේකේ මුලට යොදාගත්තේ එලි සමය කොහොමද කියලා. රැගත් සුරා පිරු විති. දැන් බලන්න මේකේ ලඝු අකුරයි ගුරු අකුරයි ගත්තා. දැන් මෙතන අල් අකුරක් තියෙනකොට මේ පැත්තේ ලඝු අකුරයි දෙකම එකතු කරලා ගන්නේ ගුරු අකුරක් විදියට. ඒතර මේකේ මාත්‍රා දෙකයි. මේක ලඝු අකුරක්. මේක එක මාත්‍රාවයි. එතකොට මාත්‍රා තුනක් තියෙනවා. එතකොට ඒක එක ගණයක්. එතකොට රැගත් සුරා පිරු විති. ලඝු අකුරයි ගුරු අකුරයි. ඊළඟ සුරත් තඹරු පෙතිසේ නැති. ඊළඟ එකෙත් එහෙමයි. ලඝු අකුරයි ගුරු අකුරයි. ඊළඟ පුවත් නොදෙන බමන මති. ඒකෙත් එහෙමයි. ලඝු අකුරයි ගුරු අකුරයි. නටත් අයෙක් සුරා මති. ඒකෙත් එතකොට ලඝු අකුරයි ගුරු අකුරයි. ඒතර මේ මුලට යොදාගත්ත ලඝු අකුරයි ගුරු අකුරයි නිසා ඒ ගණය තුලින් මොකද වෙන්නේ? මේ සුරාපානයෙන් මත් වෙලා ප්‍රකෘති සිහිය නැතුව බමන මතින් එහෙට මෙහෙට වීසි වෙවි නටන පුජ්‍යලයන් පිළිබඳව කියනවා. දැන් බලන්න. රැගත් කියනකොට දැන් මේගොල්ලෝ නටන්න හදනවා මේව. නේද? රැගත් කියනකොට රැග මෙහෙට වීසිනවා. ඊළඟට සුරා පුවත් නොදෙන බමන ගති. එතකොට මොකද වෙන්නේ? එහෙට මෙහෙට වීසි වෙවි නටන මේ සල්ලාල පිරිමි නැත්නම් විනෝදකාමී ජනයා පිළිබඳව චිත්ත රූපයක් මවනවා. එතකොට බලන්න උදේනිපුර සැනකෙළියේ පිරිමි සතුටු ක්‍රීඩා වේදෙන හැටි මත්පැන් බීලා ප්‍රීතිමත් වෙන හැටි ඉතා සුන්දරව කියන්න මේ කියන ලඝු අකුරයි ගුරු අකුරයි ගත්ත එළිවට සමත් වෙනවා. ඒ ශබ්ද ධ්වනි මනාව සමත් වෙනවා. එතකොට මේ විනෝදකාමී පුරුෂයන් සුරාපානයේ මත් වෙවි නේද පුවත් නොදෙන බමන ගතින් යුක්තව විකෘතිව නටනකොට මොකද වෙන්නේ? මේ සල්ලාලයන් නැත්නම් විනෝදකාමී ජනයා තවදුරටත් ඔවුන් නර්තනයේ යෙදෙනවා. ඒ කියන්නේ කොහොමද? සුවඳ සඳුන් කොක්කු මගරා පැහැද තමන් වෙර තවරා නොමද සලෙලු දන එපුරා නිබඳ කෙලිති සතොස පුරා. බලන්න සුවඳ සඳුන් කොක්කු මගරා සුවඳ හමන
චන්දන, කුංකුම ආදී ආලේපයන් ශරීරයේ ආලේප කරගෙන ඊළඟට පැහැද තමන් වෙර තවරා ඒ ආලේපයන් තමන්ගේ වෙර කියන්නේ ශරීරයේ තවරාගෙන ඊළඟට නොමද සලෙලු දන එපුරා අඩුවක් නොමැති මේ පුරයේ සල්ලාල ජනතාව විනෝදකාමී ජනතාව නිබඳ කෙලිති සතොස පුරා නිරන්තරයෙන් මොකද කරන්නේ සතුටින් කෙලිති ක්‍රීඩා කරති. දැන් එතකොට පිරිසක් මත්පැන් බීලා ඒ විදිහට නටනකොට තවත් පිරිසක් මේ වේග රිද්මේ නටනවා. එතකොට සුවඳ සඳුන් කොක්කු මගරා. එතකොට පිරිමින්ගේ නැටුමට කියන්නේ තාණ්ඩව නැටුම. එතකොට ඒගොල්ලෝ වේග රිද්මෙන් නටන්න පටන් ගන්නවා. එතකොට බලන්න පිරිමි මේ විදිහට වේග රිද්මේ තාණ්ඩව නැටුමක යෙදෙනකොට කාන්තාවක් මොකද කරන්නේ? ඒ අය නර්තනයේ යෙදෙනවා. ඒ අය ගීත ගයනවා. ඒ පිළිබඳව ගුත්තිල කවියා උදේනිපුර සැනකෙලි වෙනුමෙදි මේ විදිහට කියනවා. සුවඳ කුසුම් වරලසෙහි පැලඳ කපුරු හර උරෙහි නොමද වරණලා සැරෙහි නිබඳ කෙලිති ලිය පුරෙහි. එතකොට බලන්න සුවඳ කුසුම් වරලසෙහි. එතකොට සුවඳ හමන මල් මාලාවන් වරලසෙහි ගොතන ලද කේශ කලාපේ පැලඳගෙන ඊළඟට බලන්න පැලඳ කපුරු හර උරෙහි කපුරු මල් මාලා උරෙහි උර කියන්නේ පපුව. බෙල්ලට මල් මාලාව දැම්මම ඒක පපුවට වැටෙනවා. කපුරු මල් මාලාව පපුවේ පැලඳගෙන ඊළඟට නොඹද බරණලා සැරෙහි. එතකොට කිසිම අඩුවක් නැතුව ආභරණ වලින් සැරසිලා නිබඳ කෙලිති ලිය පුරෙහි නිරන්තරයෙන්ම කාන්තාවොත් නටනවා. එතකොට පිරිමි වේග රිද්මෙන් නටනකොට කාන්තාව ලාස්‍ය නැටුමක යෙදෙනවා. එතකොට කාන්තාවන් නටනකොට මොකද වෙන්නේ? කේශ කලාපයක් මෙහෙම පැද්දෙනවා. ඒ කේශ කලාපේ මල් ගොතලා තියෙනවා. ඊළඟට උන් නටනකොට මොකද වෙන්නේ? කපුරු මල් මාලාව ඉහළ පහළ යනවා. අයි පපු ප්‍රදේශයේ වදිනවා. එතකොට නොමද බරණලා කියනකොට මොකද වෙන්නේ? මේ අතපය ඔසවනවා. එතකොට මේ අතේ දාපු වලලු පහළට එනවා. අත පහළට දානවා. අයි මේ පහළට එනවා. අයි මෙහෙම ඔසවනවා. මෙහෙන් ඉහළට එනවා. ඊට පස්සේ මෙහෙම දානවා. අයි පහළට එනවා. එතකොට මේ ආභරණ අතේ ඉහළට පහළට යනවා. එතකොට නොඹද බරණලා සැරෙහි. එතකොට ඒ කියන ශබ්දද්වනි තුලින් අර නටනකොට ආභරණ වලින් නැගෙන නාදයේ පවා සවන් සිසාරා යන ආකාරය නිරූපණය වෙනවා. නිබඳ කෙලිති ලියෝ පුරෙහි. ඒ නිබඳ කෙලිති ලියෝ ඒ කියන ශබ්දද්වනි වලින් මොකද වෙන්නේ? ලාස්‍ය නැටුම. දැන් පිරිමි නටන්නේ තාණ්ඩව නැටුම. ඒක වේගෙන් නටනවා. කාන්තාව නටන්නේ ලාලිත්වේ. එතකොට ඒ ලාලිත්‍ය නැටුමක ස්වභාවයේ මවන්න සමත් වෙනවා. ඊළඟට බලන්න පිරිමින්ගේ නැටුම ඊළඟට මොකද වෙන්නේ? වේගවත් වෙනවා. දැන් පිරිමි නටනවා. පිරිමි අය නටනකොට කාන්තාව නටනවා. කාන්තාවන්ගේ නැටුම් සමග පිරිමි තවත් රිද්මේ වැඩි කළා වේගෙන් නටාගෙන යනවා. ඒ පිළිබඳව ගුත්තිල කවියා කියන්නේ මෙන්න මේ විදිහට. සුරංගන රංග හලුවෝ දුටු දන මන නෙත් වෙලුවෝ මන යොන සර කුසු මලුවෝ තන රංග දෙටි නළුවෝ. බලන්න මේකේ වේග රිද්මේ වැඩි. බලන්න සුරංගන රංග හලුවෝ. ඒතර පිරිමි නටන්නේ තාණ්ඩව නැටුම. ලාස්‍ය නැටුම නෙමෙයි පිරිමිගේ තියෙන්නේ තාණ්ඩව නැටුම. ඒක වේගෙන් නටාගෙන යනවා. එතකොට සුරංගන රංග හලුවෝ බලන්න වේගෙන් නටාගෙන යන හැටි පේනවා. සුරංගන රංග හලුවෝ බලන්නේ එතන යොදාගත්ත ශබ්දද්වනි ටික සුරංගන රංග හලුවෝ. එතන මෙහෙම වේගෙන් නටාගෙන යනවා. සුරංගන රංග හලුවෝ. එතකොට දිව්‍යාංගනාවන්ගේ රංගනේ පවා පරාජය කරමින් තමයි මේ නටන්නේ. දුටු දන මන නෙත් වෙලුවෝ. එතකොට දකින ජනතාවගේ මනසයි නෙතයි වෙලාගෙන වශී කරගෙන ඊළඟට බලන්න මන යොන සර කුසුමලුවෝ. එතකොට මන යොන කියන්නේ අනංගයට. මන යොන සර කුසුමලුවෝ. අනංගයාගේ සර ඊතල විදින මල් දුන්නක් තියෙනවා. ඒ මල් දුන්නේ මිට වගේ. දැන් බලන්න දුන්නේ මිට මෙහෙමනේ. මේකට තමයි මෙහෙම නූලක් දාන්නේ. එතකොට මේ දුන්නේ මිට මේ වගේ. එතකොට මෙතන කියන්නේ කොහොමද? මන යොන සර කුසුමලුවෝ. අනංගයාගේ මල් දුන්නේ මිට වගේ. තන රංග දෙති නළුවෝ. දැන් බලන්න තන රංග දෙති නළුවෝ වේගෙන් නටනවා. තන රංග දෙති නළුවෝ වේගෙන් නටාගෙන යනවා. එතකොට බලන්න මේ නටනකොට ශරීරය මොකද වෙන්නේ? ශරීරය මෙහෙම නැමෙනවා. ඒ ශරීරයේ නැමෙන රිද්මේ නිසා තමයි කියන්නේ අනංගයාගේ මල් දුන්නේ මිට වගේ තන
නළුවෝ රඟ දෙති කියලා. දැන් එතකොට බලන්න පිරිමි නටනකොට කාන්තාව නටනවා. කාන්තාව නටනකොට මොකද වෙන්නේ? පිරිමින්ගේ නටුම තව තවත් වේගවත් වෙනවා. වේග රිද්මෙන් නටනවා. නටාගෙන යනවා. ඒ තාණ්ඩව නැටුමේ උච්ච ස්ථානය තමයි මේ කවියෙන් මනාව කියන්නේ. එතකොට මුළු උදේනි පුරයම මේ වෙනකොට සැනකෙලියක ස්වභාවය අරගෙන මේ උදේනි පුරයම සැනකෙලියක ස්වභාවය අරන් ඉන්නකොට තමයි මේ සැනකෙලිය දකින බරණැස් නුවර වෙලෙන්දන්ට මේ ජනතාව සමග විනෝද වෙන්න හිතෙන්නේ. ඒ විනෝද වෙන්න හිතුණු වෙලෙන්දන් ඊට පස්සේ මොකද කරන්නේ? Tamanට ප්‍රීතිමත් වෙන්න වීණා වාදිකයෙකු හොයනවා. එතෙන් සිට තමයි ගුත්තිල කාව්‍යයේ කවියගේ අරමුණ ඉටු කරගන්න ද්වන්ද සටනකට ඒ වගේම ගුත්තිල මූසිල වෙනවැයුම් තරගයකට යන්න පුළුවන්කම තිබුණේ. එහෙනම් උදේනිපුර සැනකෙලි වෙනුම මහා කාව්‍යයක වගේම ඛණ්ඩ කාව්‍යයක තිබෙන උත්සවශ්‍රීයක් මදුපානෝත්සව වර්ණනාවත් ඒ වගේ මිනිසුන්ගේ කෙලිලොල් බවත් මිනිසුන්ගේ ප්‍රීතියත් ඊටාම උත්කර්ෂවත් ලෙස වර්ණනා කරන විචිත්‍ර වර්ණනාවක් ලෙස අපිට හඳුන්වන්න පුළුවන්.